හායි කොහොමද යාළුවනේ? ඔන්න ඉතින් අද මම අරන් ආවේ අවුරුදු කෑම මේසෙට නැතුවම බැරි කැවිලි జాතියක් වෙන කිරි අලුවක්. ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා කිරි අලුව මෙහෙම හදලා බලන්නකෝ. මාරම රසක් තියෙන්නේ මේකේ. කාපු ගමන් කටේ දිය වෙන මේ රසම රස අලුව එක ඔයාලට ලේසියෙන්ම අඩු වියදමෙන් හදාගන්නත් පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම අලුව එක හදාගන්න අපි මේ වගේ තාච්චියක් මද ගින්දරේ ලිපේ තියාගෙන ඒකට හාල් පිටි ග්‍රෑම් 700ක් දාලා හොඳට පෙද ගන්න ඕනේ. ඔයාලා මතක ඇතුව ගින්දරේ වැඩි කරගන්නේ නැතුව මද ගින්දරේ හැඳි ගාන ගමන් මේ වගේ විනාඩි 20ක් පිටි ටික හොඳට පැද ගන්න. විනාඩි 20ක් හොඳට පිටි ටික බැදගෙන මේ වගේ ලිපෙන් අයින් කරගන්න. ඊට පස්සේ ආයෙත් පාරක් මද ගින්දරේ තාච්චියක් ලිපේ තියාගෙන ඒකට පොල් ගෙඩියක පොල් කිරි දාලා ඒකටම සීනි ග්‍රෑම් 250කුත් දාලා හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. සීනි ටික උණු වෙනකන් අපි මේ වගේ මිශ්‍ර කරන ගමන් ලිපේ තියා ගන්න ඕනේ. විනාඩි 10ත් 15ත් අතර වේලාවකදී අපිට සීනි ටික හොඳටම උණු කරගන්න පුළුවන්. මට සීනි ටික උණු කරගන්න හරියටම විනාඩි 13ක් ගියා. මේ වගේ පෙන දාගෙන එද්දී තව විනාඩියක් විතර මිශ්‍ර කරගෙන අපි ලිප ඔෆ් කරගන්න ඕනේ. ඊළඟට අපි ඒකටම මේ වගේ හීනියට කපාගත්ත කජු ග්‍රෑම් 50ක් දාලා ඒකත් ටිකක් මිශ්‍ර කරගන්න ඕනේ. ඊට පස්සේ අපි පැදගත්ත පිටි ටිකෙන් කෝප්පයක් විතර අයින් කරලා ඉතුරු පිටි ටික ටිකෙන් ටික දාන ගමන් පදම හදාගන්න තමයි තියෙන්නේ. ඔයාලා මේ වගේ පිටි ටිකෙන් ටික දාන ගමන් පදම හදාගන්න. නැත්නම් අපිට අලුව එක හරියට හදාගන්න බැරි වෙනවා. මෙන්න මේ ගානට ආවට පස්සේ පිටි ටිකක් තවරගත්ත මේ වගේ තැටියක් අරගෙන ඒකට අපි හදාගත්ත අලුව මිශ්‍රණය දාලා තුනී කරගන්න තමයි තියෙන්නේ. මේ මිශ්‍රණය ඉක්මනට හයි වෙන්න පුළුවන් නිසා ඔයාලත් මේ වගේ ඉක්මනටම තුනී කරගන්න බලන්න. ඊළඟට අපි ඉතුරු කරගත්ත බැදපු පිටි ටිකක් අලුවේකට මේ වගේ දාලා හොඳට තවර ගන්න ඕනේ. අන්තිමට තියෙන්නේ ඉතින් කෑලි ටික කපා ගන්න එක තමයි. ඒක නම් ඔයාලට කැමති හැඩයකට කපා ගන්න පුළුවන්. ඉතින් මම නම් අද කපා ගන්නේ මෙන්න මේ විදිහට. අලුව එක නිවෙන කලින් අපිට කපා ගන්න පුළුවන් නම් ලේසියෙන්ම කෑලි ටික මේ වගේ කපා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලත් මේ පාර අවුරුද්දට මේ වගේ රසම රස කිරි අලුව හදලා බලලා අපිටත් කියන්න. වෙනත වගේම ඉතින් අදත් මම හදන විදිහයි අවශ්‍ය ද්‍රව්‍ය ටිකයි ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලා ආය අලුව හදනකොට අනිවාර්යෙන්ම මෙහෙම හදලා බලන්න. මාරම රසක් තියෙන්නේ. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් එකකුත් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරපු නැති යාළුවෙක් ඉන්නවා නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් මේ වගේ රසමරස වට්ටෝරුවක් අරන් එනකන් අපි ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝම
පරිස්සමින් ඉන්න.